උදේම නැගිට්ට ගමන් අනම් මනම් හිතන්න කලින් මෙන්න මේ පහ ගැන හිතලා දවස පටන් ගන්න. 100%ක් නෙවෙයි 1000%ක්ම දවස සාර්ථක වෙනවා ෂුවර්. වීඩියෝ එක අන්තිම වෙනකන් හිටියොත් මේ පහට අමතරව දවස ගොඩ දා ගන්න පුළුවන් තවත් ට්‍රික් එකකුත් කියලා දෙනවා. අංක 1, අද මගේ ජීවිතයේ හොඳම දවස. අංක 2, මම මේ විශ්වයේම කොටසක්. ඒ නිසා විශ්වය කවදාවත් මට වැරැද්දක් කරන්නේ නැහැ. අංක 3, අද හැම දෙයක්ම සිද්ධ වෙන්නේ මට වාසිදායක විදිහටයි. අංක 4, සිද්ධ වෙන ඕනම ප්‍රශ්නයකට පිළිතුරු ඒ අසලම තියෙනවා. අංක 5, මම අද කරන සෑම දෙයකින්ම සැබෑ ජයග්‍රාහකයෙක් බවට පත් වෙනවා. ඉතින් මම මුලින් කීවා මේ පහට අමතරව තව ට්‍රික් එකක් කියලා දෙනවා කියලා. ඒක තමයි ඔයා මේ පහ උදේට විතරක් හිතලා නවත්තන්න එපා. දවසේ සිද්ධ වෙන හැම දෙයකටම මේ පහ ඇප්ලයි කරලා සතුටු වෙන්න. හොඳ දේවල් වගේම නරක දේවල් ඉදිරියේදීත් අද මගේ හොඳම දවස. ඒ නිසා මේ හැමදේම වෙන්නේ මගේම හොඳට. විශ්වය පවා මට උදව් කරනවා. මම තමයි ජයග්‍රාහකයා කියලා හිතලා සතුටින් වැඩ කරන්න. ඊළඟ මොහොතේම ඒක 1000%ක් ඇත්ත කියලා ඔයාටම ඔප්පු වේවි.